මේ විශ්වය ඔයාගේ දියුණුව උදෙසා භාවිතා කළ හැකි සුන්දර උපායක් අදත් ඔයාට දෙන්න යනවා. මේ සමහර උපායවල්ම නෙමෙයි. ඒවා ඔයා භාවිතා කළත් නැතත් ඔයා දැනගෙන ඉන්නම ඕන දේවල්. ඔයා දැනගෙන ඉන්නම ඕන මේ ලෝකයේ ස්වභාවයන්. සමහර දේවල් භාවිතා කරන්න ඕන නෑ. දැනගෙන ඉන්න එකම ප්‍රමාණවත් හුඟක් කරදර වලින් බේරෙන්න. හොඳක් නොවුනත් නරකක් නොවී ඉන්න නම් මේ දේවල් ඔයා දැනගෙන ඉන්නම ඕන. මතක තියාගන්න. මේ හඬහරහා කවුරුත් ඔයාට දේවල් කියලා දෙනව නෙමෙයි. ඔයා එහෙම නොදැනුවත් ජීවියෙක් නෙවෙයි. එන දේවල් කියලා දෙන්න. ඔයා දැනුවත්. මොකද ඔයා මේ විශ්වයේම පරිපූර්ණ අංශුවක්. මේ කරන්නේ ඔයාට පොඩ්ඩක් මතක් කරලා දෙන එක විතරයි. ඉතින් මගේ ආදරණීය අංශුව, අද මේ විශ්ව ඥානය, මේ විශ්ව මාතාව ඔයාට මතක් කරන්න යන්නේ මිනිස්සු සහ දේවල් වගේම ස්ථානවලක් තියෙන සංඛ්‍යාත වලින්, ভাইබ්‍රේෂන් වලින් බේරෙන හැටි. ඒ සංඛ්‍යාත වලින් වැඩ ගන්න හැටි. එක පැත්තකින් ඔයා මේ ভাইබ්‍රේෂන් වලින් ඔයාව ආරක්ෂා කරගන්න ඕන. මොකද ඒවා ඔයාගේ ভাইබ්‍රේෂන් නෙවෙයි. අනිත් එක බහුතරයක් මිනිස්සුන්ගේ ভাইබ්‍රේෂන් ඔයාට සමාන නෑ. ඒවා රින නැත්තම් ඔයාට නොගැලපෙන කම්පන. උදාහරණයකට ඔයා හෙමින් වැඩ කරන සාමකාමී ভাইබ්‍රේෂන් එකක ඉන්න කෙනෙක් නම් උපතින්ම හදිසියේ වැඩ කරන ඉක්මන් කෙනෙක්ගේ ভাইබ්‍රේෂන් එකක් අවශෝෂණය වුණොත් ඒකෙන් ඔයාට අපහසුයක් දැනෙන්න පටන් ගන්නවා. ඉතින් මම එයාලත් එක්ක හිතින් සම්බන්ධ වෙලා හිටියොත් විතරනේ, මම එයාලව ළඟින් ආශ්‍රය කළොත් විතරනේ කියලා ඔයාට හිතෙන්න පුළුවන්. ඒත් ඒක එහෙමම නෙමෙයි. ඔයාට එයා එක්ක කිසිම සම්බන්ධයක් නැතත් එයා භාවිතා කළ භාණ්ඩයක්, එයා හිටපු ස්ථානයක් කරහත් ඒ කෙනෙක්ගේ ভাইබ්‍රේෂන් එක ඔයාට එන්න පුළුවන්. ඔව්, ඒක ඇත්තක්. මිනිස්සු භාවිතා කරපු බඩු භාණ්ඩ උපකරණවල ඒ අයගේ ভাইබ්‍රේෂන් තියෙනවා. ඒක නිසා තමයි ඉස්සර මිනිස්සෙක් මැරුණම ඒ කෙනා භාවිතා කළ බඩු භාණ්ඩ, ඇඳුම් සහ එයා ආශා කළ සියලු දේ එයත් එක්ක වලලලා දැම්මේ. ඒ මැරුණු කෙනාගේ සිතිවිලි සහ ආත්මය ඒ බඩු භාණ්ඩ සමග ගැවසෙමින් ඉඳී කියන බය වගේම මැරුණු පුද්ගලයා ගතිගුණ වලින් හොඳ කෙනෙක් නෙවෙයි නම්, ලෝභ දුෂ්ට කෙනෙක් නම්, එයා භාවිතා කළ ආභරණ හෝ ඇඳුම් නැවත භාවිතා කරන අයට ඒ ගතිගුණ එයි කියලත් පැරැන්නෝ බය වුණා. මැරුණ කෙනාගේ ගතිම ගුණම පෙන්නන තව කෙනෙක් දැක්කම අහවලා මැරුණට ගිහිල්ලා නෑ, මේ ඉන්නේ එහෙම පිටින්ම කියලා කියනවා. ඔයාට ඇහිලා ඇති. මැරුණ කෙනාගේ භූතයා වැහිලා කියනවට වඩා මේක වෙනස්. ගති ස්වභාවයන් වෙනම ඇවිත් තිබීම වෙනම එකක්. අර පුද්ගලයාගේ මරණයෙන් පසු මෙයා තුල ඒ ගතිගුණ අසාමාන්‍ය ලෙස ප්‍රකට වීම තව එකක්. අනිත් අතට මියගිය පුද්ගලයා නිතර භාවිතා කළ බඩු භාණ්ඩ, ඇඳුම් ළඟ තියාගෙන එයාව නිතර මතක් කරමින් ඒ පුද්ගලයාගේ ආත්මය සමග නිතර සම්බන්ධ වී සිටීම ඒ පුද්ගලයාගේ ආත්මයට කරන නරකක් නිසා ඒ බඩු භාණ්ඩ හා ආභරණ ඇඳුම් ඉවත් කෙරුණා. මේ කාරණාවෙම අනෙක් පසට තමයි ආගමික නායකින්, ආධ්‍යාත්මික නායකින් මිය ගියාට පසුව උන්වහන්සේලාගේ ශරීරවල අස්ථි කොටස් වලට ගෞරවය දීලා වන්දනා කරන්නේ. මැරුණ කෙනාට ගරු කරන එක වෙනම දෙයක්. ඇට කෑලි වලට මොකටද වඳින්නේ කියලා කියන කෙනෙක්ට වුණත් ඒ කියන ඇට කෑල්ල තියෙන තැනට ගියාට පස්සේ අමුතු ශාන්තියක් දැනෙන්නේ ඒ ශරීර කොටසේ තවමත් පවතින ඒ ভাইබ්‍රේෂන් එක නිසා. ඒ අවබෝධයේ, ඒ ශාන්තියේ, ඒ නිශ්චල භවයේ ভাইබ්‍රේෂන් නිසා. ඒ ශාස්ත්‍රූන් වහන්සේලා භාවිතා කළ උපකරණ හෝ ආසනවල, නැතිනම් උන්වහන්සේලා ජීවත්ව සිටි ස්ථානවල අදටත් ඒ ভাইබ්‍රේෂන් එක තියෙනවා. ඒ නිසයි ඒ ස්ථාන පූජා ස්ථාන බවට පත් වෙලා තියෙන්නේ. කොහොම හරි මේ හැම උදාහරණයකම පොදු පිළිගැනීම තමයි මියගිය පුද්ගලයාගේ ඇඳුම් පැළඳුම්, ආභරණ, උපකරණවල ඒ පුද්ගලයාගේ කම්පන තරංග තියෙනවා කියන එක. ඉතින් මගේ ආදරණීය අංශුව, පරිපූර්ණ ආත්මය, මේ ভাইබ්‍රේෂන් තියෙන්නේ මැරුණ මිනිස්සු භාවිතා කළ දේවල් වල විතරද? මේ දැන් ජීවත් වෙන මිනිස්සු භාවිතා කරමින් ඉන්න උපකරණ, ආභරණ, ඇඳුම් පැළඳුම් ස්ථානවල ඒ ভাইබ්‍රේෂන් එක නැද්ද? ඒක ඇසිය යුතු ප්‍රශ්නයක්වත් නෙවෙයි. ඔයාගේ ඇඳුම්වල ඔයාගෙත්, අනිත් අයගේ ඇඳුම්වල එයාලගෙත්, ඔයාගේ කාමරේ ඔයාගෙත්, අනිත් අයගේ කාමරවල එයාලගෙත්, ඔයාගේ ආභරණ උපකරණවල ඔයාගෙත්, එයාලගේ ආභරණ උපකරණවල එයාලගෙත් ආදී වශයෙන් සියල්ල තුල ඒ අයගේ ভাইබ්‍රේෂන් තියෙනවා.
ඔයා අපල වලින් මගහරින්න හරි ඕරාව ශක්තිමත් කරගන්න හරි රෝගයකින් සුව වෙන්න හරි මැණික් අල්ලපු ආභරණයක් හෝ ක්‍රිස්ටල් ලෙදුව ආභරණයක් පළඳින කෙනෙක් නම් ඔයා දන්නවා මේක තව කෙනෙක්ට දාන්න දෙන්න එපා. යම් විදියකින් තව කෙනෙක් දැම්මොත් ආපහු පිරිසිදු කිරීමේ බලගැන්වීමේ ක්‍රියාවලියක් කරා පිරිසිදු කරලා බලගන්නවලා දාගන්න කියලා කියනවා. ඒ කියන්නේත් මෙන්න මේ කාරණාව නිසා. අදාළ ආභරණය ඔයාගේ ভাইබ්‍රේෂන් එක පමණක් තියෙන එකක් විය යුතුයි. තවත් පුද්ගලයෙකුගේ සංඥා ඒ ආභරණ තුලට ඒක රාශී වීමෙන් ලබා ගන්න බලාපොරොත්තු වූ ප්‍රතිඵලය ලබා ගැනීම ප්‍රමාද වෙනවා. ප්‍රතිඵලයට අවහිර පැමිණෙනවා. සමහර මිනිස්සු හමු වෙලා ආවට පස්සේ සමහර මිනිස්සු ගෙදරට ඇවිල්ලා ගියාට පස්සේ ටික වෙලාවක් යනකම් අධික මහන්සියක් නැත්තම් නිදිමතක් ඒත් නැත්තම් මොකක් හරි කියාගන්න නොතේරෙන අවුලක් ඔයාට දැනුණ අවස්ථා ඇති. ඒකම අනිත් අතට කෙනෙක්ව හම්බ වෙලා ආවම කෙනෙක් ගෙදර ඇවිත් ගියාට පස්සේ ටික වෙලාවක් යනකම් අහේතුක සතුටක් සංසුන් බවක් ඔයාට දැනිලා ඇති. ඒ තමයි ඒ කෙනාගේ ভাইබ්‍රේෂන් එක. ඒක අපිව වෙලා ගන්නවා. මෙන්න මෙතනදී ඔයා මේක හරියටම අල්ල ගන්න ඕන. ඒ අනිත් කෙනාගේ ভাইබ්‍රේෂන් එක ධනද ඍණද කියලා නෑ. ධන වුණත් ඍණ වුණත් ඔයාට වඩා වැඩි බලයක් සහිතනම් ඔයා දන්නේම නැතුව එයාගේ ভাইබ්‍රේෂන් එක එතන ක්‍රියාත්මක වෙනවා. ඔයාගේ ධන බලය 150යි එයාගේ ඍණ බලය 160යි නම් එයා තමයි එතන බලවතා වෙන්නේ. මිනිස්සු ඉඳගෙන හිටිය ආසනවල එයාලගේ ভাইබ්‍රේෂන් එක දාලා යනවා. මිනිස්සු කාපු බීපු භාජනවල එයාලගේ ভাইබ්‍රේෂන් එක දාලා යනවා. මිනිස්සු ඉන්න තැන්වල කනබොන භාජනවල ඇඳුම්වල එයාලගේ ভাইබ්‍රේෂන් එක තියෙනවා. තව කෙනෙක් ඒ ස්ථානවලට ගියාම ඒ බඩු භාණ්ඩ ඇඳුම් ආභරණ පරිහරණය කළාම ඒ ভাইබ්‍රේෂන් අවශෝෂණය වෙනවා. ඔයා තව කෙනෙක් එක්ක ඇඳුම් මාරු කරගෙන අඳිනවා නම් කල්පනාවෙන් ඔයා තව කෙනෙක්ගේ බඩු භාණ්ඩ භාවිතා කරනවා නම් කල්පනාවෙන් එයාගේ ভাইබ්‍රේෂන් එක මොන විදිහේ එකක් වුණත් ඒක ඔයාට බලපානවා. එතකොට ස්ථානවල ඉන්නේ ගමන් කරන්නේ එක මිනිස්සෙක් නෙවෙයි. ඒ කියන්නේ පොදු ස්ථාන. මේ වගේ තැන්වලදී තමන්ගේ වයිබ් එක ආරක්ෂා කරගන්න එක අමාරු වැඩක්. බහුතරයේ ඉන්නේ ඍණ කම්පන සහිත මිනිස්සු. ඒ ස්ථාන කලබලය මහන්සිය වගේ ভাইබ්‍රේෂන් වලින් පිරීලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ තැනක පවා ඔයාගේ කම්පන නොසෙල්වි සංසුන්ව තියාගන්නේ කොහොමද? ඒකට තියෙන්නේ එක විසඳුමයි. ඒ කාගේවත් ভাইබ්‍රේෂන් වලට ඔයාව අවශෝෂණය කරන්න බැරි වෙන තරමට ඔයාගේ ভাইබ්‍රේෂන් එක බලවත් කරන්න ඕනේ. ඔයා හයි ভাইබ්‍රේෂන් එකක් සහිත කෙනෙක් වෙන්න ඕන. ඒකට භාවිතා කරන්න ඕන උපාය මාර්ග ක්‍රම සහ විදි දිනපතා මතක් කරගනිමින් ඉන්න ඔයාට අද මේ සෝදානම අද මතක් කරගන්න નિયમિત ක්‍රමය මතක් කරලා දෙන්න. මගේ ආදරණීය අංශුව සාවධානයෙන් ඉස්සරහට එන්න. ඔය ඍණ කම්පන සහිත පොදු ස්ථාන වගේම ධන කම්පන සහිත පොදු ස්ථානක් තියෙනවා. ඒ තැන් වලට ගියාම හිතාගන්න බැරි ප්‍රීතියක් ආනන්දයක් නිවීමක් දැනෙනවා. ඔයාගේ කම්පන ඉබේටම සංසුන් පිරිසිදු පැහැදිලි ඒව බවට පත් වෙනවා. දැන් ඔයාට එහෙම පූජා ස්ථාන හෝ නිවාඩු නිකේතන භාවනා මධ්‍යස්ථාන වගේ ස්ථාන මතක් වෙනවා. ඒ ස්ථානවල තියෙන්නේ දේවාකර්ෂණය පමණක්ම නෙවෙයි. සෝබාදහමේ පිරිසිදු ස්වභාවික ධන කම්පන විතරකුත් නෙවෙයි. අන්න ඒ ස්ථානවල මිනිස්සුන්ගේ ධන කම්පන තරංගත් ඒක රාශී වෙලා තියෙනවා. එතන පුදුම සැනසීමක්, එතන පුදුම බලවත්කමක් දැනෙන තැනක්. එතනදි කරන ප්‍රාර්ථනා හරියනවා. ආදී වශයෙන් මිනිස්සු ඒ ස්ථානවලට එකතු කරන ලද කම්පන වලින් ඒ ස්ථානවල ভাইබ්‍රේෂන් එක දිනපතා හයි ভাইබ්‍රේෂන් බවට පත් වෙනවා. මේ ස්ථානවල තියෙන ভাইබ්‍රේෂන් අධිකවම බලවත් වෙන අවස්ථාවක් තියෙනවා. උදාහරණයකට රුවන්වැලි මහා සෑය ළඟ කොහොමත් තියෙන අතිශයින් ධන කම්පන තරංගවලට රාත්‍රී වෙලාවේ සහ උදෑසන කියන වෙලාවන් දෙකේ තවත් ධන කම්පන එකතු වෙනවා. සන්ධ්‍යා යාමේ රාත්‍රියේ රුවන්වැලි සෑය ළඟට යන බොහොමයක් අය තමන්ගේම වාහන තියෙන තමන්ගේ ජීවිතයේ යම් යම් සාර්ථකත්වයන් ලැබුව අය. ඒ අය හොඳ නවාතැන් වල නතර වෙලා සුව පහසුව වන්දනා කරගන්න යනවා. හොඳට නාලා කාලා දාඩිය දාගෙන හති දාගෙන නෙවෙයි. එයාලගේ ඇඳුම් පැළඳුම් සහ හිත්වල දේවල් මුදල් පහසුකම් තියෙන බවට වන ভাইබ්‍රේෂන් එක තියෙනවා. නිදහස්ම වෙලාව තමයි එයාලා තෝරගන්නේ. එයාලා බොහොම නිශ්චලව පැයක් දෙකක් එතන ඉඳගෙන ඉන්නවා. ඔයා දැකලා ඇති සමහර අය නිශ්චලව වාඩි වෙලා ඉන්නවා. වඳින්නෙත් නැහැ. නමුත් ඉඳගෙන ඉන්නවා.
එතකොට උදෑසන කිරි ආහාර පූජා වෙලාව එතන ඉන්නෙත් බලාපොරොත්තු ඉටු උණු දේවල් හරියෑම නිසා ප්‍රීතියටපත් වූ සෙනගක්. මේ වෙලාවල් දෙකම වැන්දේ නැතුව උනත් මේ භූමියේ ඉන්න කෙනෙක්ට ආපහු ගෙදර එනකොට ජීවිතේ ලේසි වුණා වගේ දැනීමක් දැනෙනවා. මෙතනදී කෙනෙක්ට අවශෝෂණය වෙන්නේ දෙවිවරුන් සහ ඉහළ ආත්මීන්ගේ වයිබ්‍රේෂන් විතරක් නෙවෙයි. එතනදී රිච් වයිබ් එක කියලා කියන එකත් සැලකිය යුතු මට්ටමකින් කෙනෙක්ට අවශෝෂණය වෙනවා. විශේෂයෙන් රාත්‍රී වෙලාවේ එතන ඉන්න පොහොසත් මිනිස්සු ඔවුන්ගේ පොහොසත් කම්පන එතන පතුරවනවා. එයාලගේ ඒ රිච් වයිබ් එක තුල එයාලගේ ගෙවල් දොරවල්, එයාලගේ වාහන, එයාලගේ ධනය, එයාලගේ ඉහළ අධ්‍යාපන මට්ටම, එයාලගේ බලවත් බව යන සියල්ලම තියෙනවා. පොහොසත් මිනිසුන් විශාල ප්‍රමාණයක් එකවර එක ස්ථානයකට එකතු වෙලා එයාලා දන්නේවත් නැතුවම එයාලගේ පොහොසත් වයිබ් එක ඒ ස්ථානයේ වපුරනවා. ඒ ස්ථානය තුල ඒ වෙලාවේ ගමන් කරන හැම කෙනෙක්ටම මේ වයිබ්‍රේෂන් එක අවශෝෂණය වෙනවා. අවධානයක් නැති කෙනෙක්ට ඒ වයිබ්‍රේෂන් එක දැනෙන්නේවත් හැඟෙන්නේවත් නැති වුණත් සාවධානව ඉන්න කෙනෙකුට බොහෝම පහසුවෙන් හුස්ම ගන්නවා තරම් පහසුවෙන් මේ ධන වයිබ්‍රේෂන් එක අවශෝෂණය වෙනවා. හොඳ නිවාඩු නිකේතනයක වගේම මේ වගේ වෙලාවක මේ වගේ පූජා භූමියකත් රිච් වයිබ් එක තියෙනවා කියලා දැනගන්න එක ආගමික භක්තියත් නොවෙනස්ව පවත්වාගෙන පොහොසත් වෙන්න හිතන මිනිස්සුන්ට වැදගත් පණිවිඩයක් වෙනවා. අද ඒ පණිවිඩයේ වැදගත්කමේ සතුට විඳින ඔබේ ප්‍රීතිය මේ හඬටත් දැනෙනවා. ඔයා අහලා ඇති චීන කෙමක් තියෙනවා ඉක්මනින් පොහොසත් වීම උදෙසා පොහොසතෙකුගෙන් ඉල්ලාගත් මුදලක් තමන්ගේ පසුම්බියේ තබා ගැනීමේ ක්‍රමයක් චීන ජාතිකයෝ අතර තියෙනවා. චීන ජාතිකයෝම භාවිතා කරන තව උපක්‍රමයක් තමයි පොහොසතෙකුගේ මිදුලින් පස් ටිකක් ගෙනල්ලා ඒ පස් ටික තමන්ගේ ගෙදර තබා ගැනීම. මෙතනදිත් භාවිතා කරන්නේ පොහොසතාගේ වයිබ්‍රේෂන් එක තමන්ගේ ගෙදරට තමන්ගේ පසුම්බියට ගෙන්නා ගැනීම. ඉතින් මගේ ආදරණීය අංශුව අනිත් අයගේ සහ ස්ථානවල තියෙන ඍණ කම්පන ගන්නේ නැතුව ඉන්න පරිස්සම් වෙන එක ඔයාගේ වගකීම. ඒ වගේම මෙන්න මේ වගේ ධන කම්පන රිච් වයිබ් ගන්න පුළුවන් ස්ථාන හොයාගෙන ගිහිල්ලා හොඳම වෙලාවත් හොයාගෙන ගිහිල්ලා ටික වෙලාවක් ඒ ස්ථානවල ගැවසිලා එන එකනොත් ඔයාට පුළුවන් ඔයාගේ වයිබ් එක අප් කරගෙන ඉහළ සංඛ්‍යාතවලට නිතරම සුසර වෙලා පහසුවෙන් දේවල් ආකර්ෂණය කරගන්න තත්වයටපත් වෙන්න. ඒ ස්ථානවල තියෙන පොහොසත් වයිබ් එකට ඔයත් සුසර වුණොත් ඔයාගේ ඒ කම්පන තරංග ඒකාකාරීව පවත්වාගෙන ගියොත් ඔයාට මෙච්චර කල් කරගන්න බැරි වුණු දේවල් හරිම පහසුවෙන් සිද්ධ වෙන්න පටන් ගනීවි. ඉතින් ඒ වගේ ස්ථාන හොයාගෙන යන්න. වඳින්න හිතෙන්නේ නැත්තම් කමක් නෑ. නිකන් ඉඳගෙන ඉන්න. නිකන් ගැවසිලා එන්න. ඔයාට මේ කිව්ව වර්ගේ වයිබ් එකක් දැනෙන එතෙන්ට නම් ගිහිල්ලා ආවත් ඇති කියලා හිතෙන එතන ඉඳන් ප්‍රාර්ථනා කරන ඕන දෙයක් ඉෂ්ට සිද්ධ වෙනවා කියලා හිතෙන ඔයා දන්න ඒ මට්ටමේ ස්ථාන අද මෙතන ලියන්න. ඒ ස්ථාන දැනගන්න එක අනිත් අයටත් ප්‍රයෝජනවත් වෙයි. අනිත් අයට Taman දන්නා ස්ථානය කීමේ පින කියලා කියන්නේ සතුට. ඒක දැනගන්න මිනිසුන්ගේ හිතවල ඇතිවෙන සතුට පිනක් හැටියට ඔයාට ආපහු වර්ධනය වෙයි. ඉතින් ඒ වගේ ස්ථානවලට නිතර ගිහිල්ලා ගැවසිලා ඇවිල්ලා ඔයාගේ වයිබ් එක අප් එකේ තියාගන්න. මගේ ප්‍රේමණීය අංශුව. ඔයාගේ වයිබ් එක රිච් නම් ඔයා පොසතෙක් වෙන එක වළක්වන්න දෙවියන්ටවත් බෑ. ඒක තමා මේ සිස්ටම් එකේ විදිය. මගේ ආදරණීය අංශුව. ඒක තමා මේ සිස්ටම් එකේ විදිය.